අසමේ සමුත්ති නිලධාරිනි උදේනි කරුණාරත්න මහත්මිය එතුමියට තෑගි භෝගයත්‍ර දෙන අයට පමණයි සහනාධාර සලසලා දෙන්නේ. ඒ දෙන අය කිසිම කෙනෙක් නැතිබරි කම් අය නෙමෙයි. නැතිබරි අයට මිනිසුන්ට තෑගි දෙන්න විදිහක් නැහෙනි. තියෙන මිනිසුන්ට තමයි දෙන්නේ. ඒක හින්දා ඒ සියලුම දේවල් මම කරු ජනාධිපතිතුමා දැනුවත් කළා. ජනාධිපතිතුමාට ලිපියකින් දැන්නුවා. ඒ දැන්නුවට පස්සේ මේ පරීක්ෂණ කටයුතු කරනවා කියලා මට මෙහෙ දැනුම් දුන්නා. දැනුම් දුන්නට පස්සේ මම ප්‍රාදේශීය ලේකම්තුමිය හම්බෙන් ආවා. එතුමියට ගරු කළා, ලියුමට ගරු කළා. මම ආවා. ආවම එතුමිය මාව ඉස්සරහ පුටුවේ වාඩි කරගෙන කියනවා රටේ මේ වගේ දේවල් හැමතැනම වෙනවා. ඒක හින්දා ඔබතුමිය ඒ දෙන්න සුදුසු නැති අයගේ නාම ලේඛනයක් දෙන්න කිව්වා. මම කිව්වා මිස් මැඩම් මට ඒක කරන්න විදිහක් නැහැ. මොකද ගමේ මිනිස්සු තරහ කරගන්න මට විදිහක් නැහැ. හදිසියකට හරි ඉන්නේ ගමේ මිනිස්සු. ඒකට ගමේ නිලධාරින් ඉන්නවා. ගාම නිලධාරින් ඉන්නවා, සමුද්‍ර නිලධාරින් ඉන්නවා, කුසුකර්ම නිලධාරින් ඉන්නවා. ඒගොල්ලන්ගෙන් සත්‍ය තොරතුරු හෙව්වොත් ඒගොල්ලෝ දෙනවනේ. එතකොට ඔබතුමිය ගාවට ගෙනාවට පස්සේ සුදුසුට සුදුසු දේ නෙන්න. මම මගෙන් අහුවා ඔබතුමිය මොනවද බලාපොරොත්තු වෙන්නේ? මම කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. මට වර සමීක්ෂණ වලදී අපේ ගැටටත් ආවා. ඒවිල මගෙනුත් තරතුරු ගත්තා. මට දෙන්න සුදුසුක් නම් මට ලැබෙයි. නුදුසුසුක් නම් මට ලැබෙන එකක් නැහැ. ඒත් මම රටේ මේ වගේ ප්‍රශ්න තියෙන හින්දා කිසිම දෙයකට කලබල වෙන්නේ නැහැ. සාමාන්‍ය සමීක්ෂණ ගැටට වතාවිනේ. සමීක්ෂණ කරන්න ගැටට වතාවිනේ. Tidak, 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 tid
කරන්න බෑ මහත්මයා ගමයාගේ වැරදි අපිට කියන්න බෑ නමුත් ඒ වුණාට ගමේ නිලධාරිය හැම කෙනාම මං ගැන තොරතුරු දන්නවා මගේ පවුල ගැන තොරතුරු දන්නවා මහත්මයා කරුණාවන්ත මහත්මයා මට වයසයි ක්ලාස් එක නෙලාගෙන යතු අපි අතලයි අපිට කල්ද බඳ දෙයක් එකක් මොකවන්නේ ඉඩක් අඩන්න මොකවන්නේ ඒ විතරයි තියෙන්නේ ඒක ඉතින් අපිට අපිට කොහමාරි පිට වෙන්න කියන්නේ අපි ජීවත් ඉඳගෙන බෑනේ ඒක ඉතින් මම කියන්නේ මාත්‍ර පඩවඩුව කරද්දක් මේ ළමයාට කතා කරන්න බෑ ඉතියත් බෑ කවුරුත් දෙන්න කෙනෙක් නැහැ ළමයි ඉන්නයි ඒක මම අතර දින්න බට ළබා දෙන්න කියලා මම කියන්නේ සුදුසු කියන තේරීම් ලයිස්තු දාලා තියෙන හැබැයි ඒ තේරීම් ලයිස්තුව අවසාන තේරීම් ලයිස්තුව නෙවෙයි අවසාන තේරීම් ලයිස්තුව තෙම නෙමෙයි මේ හැම දිනාටම අවස්ථාව තියෙනවා අභියාචනයක් දාන්න ඒ වගේම Tamanට යම්කිසි අසාධාරණයක් වෙලා තියෙනවා නම් අභියාචනයක් දාන්න පුළුවන් ඒ වගේම නුසුදුසු පුද්ගලයෙකුට කාට හරි නාමලේඛනයේට නම ඇතුල් වෙලා තියෙනවා නම් ඒකට විරෝධතාවයක් දාන්නත් පුළුවන් මේ හැමදේම මෙතන කලකෝලාහල කරාට අපිට ක්ෂණිකව මේකට කල හැකි දෙයක් නැහැ ඕගොල්ලෝ අභියාචනා දෙන්න ඒ අභියාචනා වෙන වෙනම එක එකක් ගානේ ඔබ ඉදිරි පිටම නැවත කණ්ඩායම් ගත කරලා වසම් මට්ටමින් කොට්ටාසය තුල වසම් 50ක් තියෙනවා වසම් මට්ටමින් ඒ කටයුතු කරන්න මහජනතාවගේ සහයෝගය තමයි අපි බලාපොරොත්තු වෙන්නේ දැන් මේක කෑ ගැහුවට ප්‍රශ්න විසඳ ගන්න බෑ ඇත්තටම ඒකට ඕගොල්ලන්ට තියෙන සුදුසුම දේ තමයි අභියාචනාවක් දෙන එක ඒ අභියාචනය දීලා එතකොට අපිට අභියාචනය පරීක්ෂා කරලා බලන්න පුළුවන් මම ගිහිල්ලා අභියාචනා බාර දීලා එතුමන්ලාගේ ගැටලු විසඳා ගන්න කටයුතු කරමින් ඉන්නවා ඉතින් ඔබතුමන්ලා ඔබතුමියලාත් අද මෙතෙන්ට ආවේ මේ ප්‍රශ්නේ විසඳ ගන්නනේ එතකොට දැන් අපි මේ ප්‍රශ්නෙට උත්තරයක් හොයන්න ඕනේ හරිද මේව කෑ ගහලා මෙතන මේම් කියලා නමුත් මෙතුමියා ඇවිල්ලා මෙතන මේ බොහොම පල්ලෙහා ලෙවල් මේ ඉන්න නිලධාරතුමියක් විතරයි එතුමිය තීරණ තීන්දුව තීරණ ගත්ත දේවල් නෙමෙයි මේවා ඒක නිසා ඒක තේරුම් ගන්න. එතුමිය මේ ඔබතුමාලාගේ සේවකයෙක් නිසා එතුමිය මේ සියලු ඉහළ තියෙන සියලු දේවල් හසුරෝණ නිලයක් නෙමෙයි. හරි එතකොට දැන් ඔබතුමාලා සියලු